අද මම ඔයාට ප්ලම් කේක් රෙසිපි එකක් අරන් ආවා. මේ රෙසිපි එකේ විශේෂත්වය තමයි oven එකක් ඇතුව හරි oven එකක් නැතුව හරි ඔයාලට මේක හදා ගන්න පුළුවන්. ඒ වගේමයි ඔයාලට මේකට බ්ලෙන්ඩ් එකක්වත් බීට් එකක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ. හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන් රෙසිපි එකක්. අපි බලමු කොහොමද කරගන්නේ කියලා. මුලින්ම මම මේ වගේ පෑන් එකකට කුඩු කරගත්ත සීනි කෝප්පයක්, ඒ කියන්නේ ග්‍රෑම් 128ක් දාගන්නවා. දාගෙන ඉවර වෙලා ගෑස් එක ඔන් කරනවා. ගෑස් එක ඔන් කරලා ගොඩාක් ගින්දර වැඩි කරගන්න නැතුව සාමාන්‍ය ප්‍රමාණයට ගින්දර දාලා හැන්දෙන් මුකුත් කරන්න නැතුව මෙහෙමම පොඩ්ඩක් තියන්න ඕනේ. විනාඩි දෙකක් විතර යද්දි ඔයාලට මේ වගේ පෙයි යටින් සීනි එක දිය වෙනවා පෙයි. එහෙම දිය වෙනවා පටන් ගන්නකොට මේ වගේ පොඩ්ඩක් කරකවන්න. හොඳට මතක තියාගන්න මේකට අපි පොඩ්ඩක්වත් හැන්ද පාවිච්චි කරන්නේ නැහැ. මේක මේ විදිහටම හදා ගන්න ඕනේ. පොඩ්ඩක්වත් හැන්ද පාවිච්චි කරන්න එපා. මේ වගේ පොඩ කරකව හදා ගන්න තියෙන්නේ. මේක දැන් මේ වගේ දිය වීගෙන එනවා. සීනි ටික මේ වගේ දිය වීගෙන එනකොට මේ වගේ ආයෙ පොඩ කරකවලා හදාගන්න. ඒක දිය වෙනකම්ම හැන්ද පාවිච්චි කරන්න එපා. ඒ වගේමයි මේ sugar syrup එක හදද්දී අපි ගන්න භාජනය non stick භාජනයක් වෙන්න ඕනේ. හැබැයි පතුල ඝනකම් භාජනයක් ගන්න. නැත්නම් මේ sugar syrup එක පොඩ්ඩක් පිච්චුනොත් එහෙම අපිට කේක් එකකින් අමිරහක් එනවා. ඒක නිසා මේක හරිම පරිස්සමෙන් කරගන්න ඕනේ. අපේ කේක් එකේ සම්පූර්ණයෙන්ම රස තියෙන මේ sugar syrup එකේ. ඒක නිසා ඒක හරියට හදාගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති මගේ sugar ටික පොඩ දිය වෙලා ඉවර වෙනවා. තව පොඩි කොටසක් විතරයි තියෙන්නේ. දැන් සීනි ටික ඔක්කොම මේ වගේ හොඳටම දිය වුණාට පස්සේ මම පොඩ්ඩක් හැන්දෙන් මේ වගේ හැඳි ගා ගන්නවා. හැඳි ගාගෙන ඉවර වෙලා මේකට වතුර කෝප්පයක් දා ගන්නවා. ඒ කියන්නේ මිලිලීටර් 200ක් විතර. දැන් වතුර එක දාපු ගමන් මේ sugar syrup එක ගල් ගැහෙනවා. ඒ පොඩ්ඩක් රත් වෙද්දි මේක දිය වෙනවා. මේ වගේ හැන්දෙන් හැඳි ගාලා මේක දිය කරගන්න. sugar syrup එක හොඳට වතුරත් එක්ක මිශ්‍ර වෙලා මේ වගේ හොඳට උණු වෙද්දි මම මේකට මෙල්ට් කරගත්ත බටර් වලින් කෝප්ප 4න් 3ක් දා ගන්නවා. ඒ කියන්නේ මිලිලීටර් 180ක් විතර. ඉතින් ඔයා හොඳට මතක තියාගන්න ඔයාලට මේකට මෙල්ට් කරගත්ත බටර් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට තෙල් පාවිච්චි කරන්නත් පුළුවන්. තෙල් පාවිච්චි කරනවා නම් හොඳ තෙල් එකක් ගන්න. එළවලු තෙල් හරි එහෙම නැත්නම් sunflower oil ඒ වගේ දෙයක් ගත්තාම මේ කේක් එක රසයි. එහෙම නැත්නම් කෙලින්ම බටර් මෙල්ට් කරලා දා ගන්නත් පුළුවන්. ඉතින් මම මේකට මුද්දරස් පළම් වලින් කෝප් එකමාරක් විතර දා ගන්නවා. ඒ කියන්නේ ග්‍රෑම් 225ක් විතර මුද්දරස් පළම් දාලා ඉවර වෙලා මේක හොඳට හැඳි ගා ගන්න. හැඳි ගාගෙන සාමාන්‍ය ගින්දරේ විනාඩි 5ක් විතර ලිපේ තියාගන්න. මේ විනාඩි 5කට පස්සේ ඔයාලට පේනවා ඇති sugar syrup එක හොඳට හැදිලා තියෙනවා. දැන් මම ලිප ඔෆ් කරලා මේක නිවෙන්න තියෙනවා. මේක නිවෙන අතරේ මම කේක් එකේ බැටර් එක හදා ගන්නවා. අපි මුලින්ම dry ingredients මිශ්‍ර කරගනිමු. මේ කේක් එක හදන්න මම පාන් පිටි ග්‍රෑම් 224ක් අරන් තියෙනවා. කෝප් එකමාරක්. ඒක මම මේ වගේ පෙනේලට දා ගන්නවා. ඊළඟට බේකින් පවුඩර් තේ හැඳි එකමාරක් විතර දා ගන්නවා. මම මේ කේක් එකට තව විශේෂ දෙයක් දානවා. ඒ තමයි ලුණු තේ හැඳි භාගයක් දා ගන්නවා. ඊළඟට මේ කේක් එක ගොඩාක් රසවත් කරන විශේෂම දේවල් දෙකක් මම දා ගන්නවා. ඒ තමයි කුරුඳු කුඩුයි සාදික කුඩුයි. මම මේ කුරුඳු කුඩුයි සාදික කුඩුයි දෙකම ගෙදර කොටා ගත්ත ඒවා. කුරුඳු පොතු ටිකක් හොඳට හොදලා කබලේ බැදලා මම ඒක කුඩු කරගත්තා. සාදිකත් එහෙමයි පොත් අයින් කරලා කුඩු කරගෙන තියෙන්නේ. මම කුරුඳු කුඩු තේ හැන්දකුයි සාදික කුඩු තේ හැන්ද එකමාරක් හරි දෙකක් විතර දාගන්න පුළුවන්. මේ දෙකෙන් පුදුම රසක් අපේ කේක් එකට එනවා. ඉතින් ඒක නිසා මේ දෙක දාගන්න අමතක කරන්න එපා. ඔයාලට තියෙනවා නම් අනිවාර්යයෙන්ම දාගන්න. දැන් මම මේ ටික ඔක්කොම මේ වගේ හලා ගන්නවා. හලාගෙන ඉවර වෙලා මම පිටි ටික ඔක්කොම මේ වගේ ආයෙත් හොඳට කලවම් කරගන්නවා. අර අපි දාගත්ත හැමදේම හොඳට මිශ්‍ර වෙන්න. දැන් මේ තියෙන මම කලින් හදාගත්ත sugar syrup එක දැන් මේක හොඳටම නිවිලා තියෙන්නේ. ඔය හොඳට මතක තියාගන්න sugar syrup එක හොඳටම නිවුණාට පස්සේ අපි අනිත් ටික කරගන්න ඕනේ. ඒක නිසා ඒක මුලින්ම හදාගෙන ඉන්න. sugar syrup එකට දැන් කජු කෝප්පයක් විතර දාගත්තා. ඔයාලට මම කජු විතරයි දාගන්නේ. ඔයාලට මේකට කැමති nuts වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේමයි රටින්දි දානවා නම් මේ වෙලාවේ රටින්දි ටිකකුත් දාගන්න මේකට. ඔයා කැමති fruits එහෙම දාගන්නත් පුළුවන් මේ වෙලාවේ. අපි මේව ඔක්කොම දාගන්නේ sugar syrup එක හදද්දි නෙවෙයි ඒක නිවුණාට පස්සේ. දැන් මම වෙන භාජනයකට බිත්තර දෙකක් හදලා දාගන්නවා. සාමාන්‍යයෙන් ටිකක් ලොකු ප්‍රමාණයේ බිත්තර දෙකක් මම ගත්තේ. ඊට පස්සේ මම ඒක විනාඩියක් විතර මේ වගේ විස්ක් එකකින් හොඳට බීට් කරගන්නවා. ගොඩාක් වෙලා බීට් කරගන්න අවශ්‍ය නැහැ. බිත්තරේ සුදු මදේ කහ මදේ හොඳට මිශ්‍ර වෙනකන් විතරක් බීට් කරගන්න. බිත්තරේ හොඳට බීට් කරගෙන ඉවර වෙනවා. මම ඒකත් අර sugar syrup එකට දාගන්නවා. දැන් මේ sugar syrup එක පොඩ්ඩක් කැටි ගිහිලා තියෙන්නේ. ඒක නිසා මේ බිත්තරේ දාලා ඉවරලා හොඳට හැඳි ගා ගන්න.
මම ආයෙත් කියන්න sugar syrup එක හොඳටම නිවුනට පස්සේ ගන්න නැත්නම් කේක් එක සවුත්තු වෙනවා. දැන් මේක හොඳට මේ වගේ කැරි නැති වෙන්න හොඳට sugar syrup එකයි බිත්තර ටිකයි හොඳට දිය කරගන්න. මේක මේ වගේ හොඳටම දිය වුණාට පස්සේ මම dry ingredients එක මේක එකතු කරගන්නවා. පාම් පිටි ටිකෙන් මම භාගයක් දාලා මුලින්ම කලවම් කරලා ඉවර වෙලා තමයි ඊටු ටික දාගන්නේ. ඔක්කොම එකවර දාගන්නේ නැහැ. මේ ටික මේ වගේ හොඳට කලවම් වුණාට පස්සේ මම ඊළඟ පිටි ටික දාගන්නවා. මේ අතරේ ඔයාලට කැමති නම් වැනිලා තේ හැඳි දෙකකුත් දාගන්න පුළුවන්. වැනිලා දාගන්න එක අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට කැමති නම් දාගන්න පුළුවන්. වැනිලා දැම්මම තව රස වැඩි. දාලා හොඳට කලවම් කරගන්න. ගොඩාක් කලවම් කරගන්න අවශ්‍යත් මේ පිටි මිශ්‍රණයයි sugar syrup එකයි හොඳට මිශ්‍ර කරගන්න තමයි ඕනේ. ඒ වගේම ඔයා හොඳට මතක තියාගන්න මේක මෙන්න මේ වගේ බැටර් එකක් එන්න ඕනේ. ගොඩාක් ඝනකමුත් නැති, ගොඩාක් දියාරුත් නැති බැටර් එකක්. ගොඩාක් ඝනකම් බැටර් එකක් වට આવොත් ඇල්වතුර කෝප්ප කාලක් විතර දාලා මේ වගේ හදාගන්න. මේ තියෙන මම අද මේ කේක් එක හදන්න පාවිච්චි කරන කේක් ට්‍රේ එක. මේක අඟල් 8ක් පළල අඟල් 2ක් උස කේක් ට්‍රේ එකක්. මම රවුන්ඩ් කේක් ට්‍රේ එකක් තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට කැමති හැඩයක කේක් ට්‍රේ එකක් පාවිච්චි කරන්න පුළුවන්. මීට වඩා පොඩි එකක් වුණත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මම මේක ඇතුළට පාර්ච්මන්ට් පේපර් එකක් මේ වගේ දාගන්නවා. වටේටත් පාර්ච්මන්ට් පේපර් දාගන්නවා. හැබැයි මේ කේක් එක ගොඩාක් නීට්. ඒක නිසා පාර්ච්මන්ට් පේපර් වටේට දාගන්න එක අත්‍යවශ්‍ය නැහැ. වඩාත් හොඳ ප්‍රතිඵල ගන්න පාර්ච්මන්ට් පේපර් එකක් දාගන්න පුළුවන්. දැන් මම අර අනාගත කේක් මිශ්‍රණය මේ තැටියට දාගන්නවා. හොඳට භාජනය පිහලා ඔක්කොම දාගන්න. මම පොඩ්ඩක් මේක ටැප් කරගන්නවා. ඔය පල්ලෙහාට හොඳට කේක් එක බහින්න. දැන් මේ වෙලාවේ ඔයා oven එකේ කේක් එක හදනවා නම් oven එක preheat වෙන්න දාන්න. විනාඩි 5ක් විතර preheat වුණාම ඇති. ගොඩාක් preheat වෙන්න ඕනේ නැහැ. මම මේක උඩට මේ වගේ කජු ටිකක් දාගන්නවා. ඔයාට මේකට ඕන නම් මුද්ද රස පළම් ටිකක්, fruits ටිකක්, කජු ටිකක් කැමති දේක් දාගන්න පුළුවන්. ලස්සන කරගන්න, රස වැඩි කරගන්න. මේ කේක් එක අනිත් කේක් වගේ නෙවෙයි. අපි සාමාන්‍යයෙන් ගොඩක් වෙලා මේක බේක් කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් කේක් එකක් විනාඩි 45ත් පැය භාගයක් අතර ප්‍රමාණයක්නේ බේක් කරගන්නේ. මේ කේක් එක එහෙම නෙවෙයි. පැයක් විතර බේක් කරගන්න ඕනේ oven එකේ කරනවා නම්. සෙල්සියස් අංශක 170 උෂ්ණත්වයට හරියටම පැයයි විනාඩි 5ක් ගියා මට මේක බේක් කරගන්න. මේ කාලය සමහර විට ඔයාගේ oven එකේ උෂ්ණත්වයත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. හැබැයි අඩුම වශයෙන් පැයක්වත් බේක් කරගන්න ඕනේ. කේක් එක හිමීට හොඳට බේක් කරගන්න ඕනේ. එහෙම නැත්නම් වටේ කර වෙලා මැද බේක් වෙන්නේ නැතුව තියෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම සෙල්සියස් අංශක 170 උෂ්ණත්වයට පැයක් බේක් කරගන්න. අන්තිම විනාඩි 5 විතර උඩ හීට් එක ඔන් කරන්න. දැන් මේ කේක් එක ඔයා oven එකක් නැතුව ලිපේ හදනවා නම් හොඳට මතක තියාගන්න ලිපේ හදන කේක් වලට මේ වගේ ටිකක් පතුල ඝනකම් භාජනයක් ගන්න ඕනේ. ඔයාට non stick භාජනයක් හරි එහෙම නැත්නම් පතුල ඝනකම් සාස්පානක් වුණත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මම මේක මේ වගේ රැක් එකක තියලා කේක් එක තියාගන්නේ. මේක මුලින්ම මම විනාඩි 5ක් විතර preheat කරගන්නවා. ගින්දර සාමාන්‍යයෙන් දාලා මේක වහලා ඊට පස්සේ ඔයා ලිපේ හදනවා නම් මේක පැය එකමාරක් බේක් කරගන්න ඕනේ. හොඳටම අඩු ගින්දරේ බේක් කරගන්න මතක තියාගන්න. ගින්දර පොඩ්ඩක්වත් වැඩි කරගන්න එපා. එහෙම වුණොත් එහෙම කේක් එකේ වටේ පිච්චිලා මැද පිච්චෙන්නේ නැතුව තියෙනවා. ඉතින් ඒක නිසා හොඳටම අඩු ගින්දරේ පැය එකමාරක් මේක බේක් කරගන්න ඔයා ලිපේ කරගන්නවා නම්. දැන් මේ කේක් එක බේක් වුණාට පස්සෙත් ඔයා මතක තියාගන්න ඕන දෙයක් තමයි මේක රස්නෙන් උණුවෙන් අයින් කරගන්න යන්න එපා. පොඩ්ඩක් නිවෙනකන් ඉන්න. මොකද ඇතුලේ තියෙන ප්ලම්ස් එහෙම තව ටිකක් හොඳට මේ කේක් එක නිවෙනකොට තව ටිකක් හොඳට සෙට් වෙනවා. ඒක නිසා කේක් එක හොඳටම නිවුණට පස්සේ මේක පාවිච්චි කරන්න. ඉතින් මේ තියෙන මම හදාගත්ත කේක් එක හරිම ලස්සනට තියෙනවා. හැම පැත්තක්ම ගානට පිච්චිලා හරි ලස්සනයි, හරි සුවඳයි, හරිම රසයි. ඉතින් මම හිතනවා මේ රෙසිපි එකට ඔයා ගොඩක් කැමති වෙන්න ඇති කියලා. ඔයා මේකට කැමති නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ ලේසි රෙසිපි එකක් අරගෙන මම ඔයාලව හම්බෙන්න ආයෙත් එන්න. ඔයාලට සුබ දවසක්.